ආයිබෝන් අද මම කොස් කූරු ගෑවා. අපි බලමු මේ කොස් එක කූරු ගාගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම ගත්ත කොස්. මේක මං කඩෙන් තමයි අරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ කොස් ඇට. ඔක්කොම ටික නම් මම මේ කොස් ටිකේ ගත්තේ නෑ. ටිකක් තියාගත්ත වෙනත් දෙයකට එකතු කරගන්න. මේ තියෙන්නේ පොල් මැල්ලම හදන්න ගත්ත නයි මිරිස් සුදු ලුණු බීල් ලුණු වෙනසාල් කරාමු නැටි. එතකොට මේ තියෙන්නේ පොල්. ඒකට මං කහයි ලුණුයි ගම්බිරිස් කුඩු ටිකකුයි එකතු කරගෙන තියෙන්නේ. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකේ යටට කොස් ඇට ටික දාලා ඊට උඩින් මේ විදිහට කොස් ටික එකතු කර ගන්නවා. මේ කොස් වලට වතුර කොහොම දාන්න ඕනද කියලා දන්නේ නැති නිසා වතුර ටිකක් එකතු කර ගන්නවා. සමහර කොස් වලට නම් වතුර එකතු නොකරම තම්බ ගන්න පුළුවන්. මේක දැන් මම පියන එකෙන් වහලා විනාඩි 5ක් විතර තැම්බෙන්න තියා ගන්නවා. විනාඩි 5කට පස්සේ මේ ටික ආයෙත් හොඳට මේ විදිහට කලවම් කරගෙන ආයෙත් වහලා තියා ගන්නවා. මේ තියෙන්නේ මම අර ගත්ත දේවල් වංගෙඩියේ කොටාගෙන. දැන් මේ විදිහට මම මේ ටික මේකට එකතු කරනවා. මගේ මේ වීඩියෝ එක නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙන්න. දැන් ආයෙත් මේ පොල් ටික තැම්බෙන්න වහලා තියාගෙන මේක දැන් හොඳට ආයෙ කලවම් කර ගන්නවා. දැන් මේ වෙලාවේදී හොඳ සුවඳකුත් එනවා. ඔයාලත් මේ විදිහට කොස් කූරු ගාලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.